ආයිබෝන් කියලා පිළිගන්නවා වෙනදා වගේම SL HOME TEC YouTube channel එකට අවිල්ල ඉන්න ඔයාලා හැමෝම. අද මම කතා කරන්නේ විදුලි කාර්මික ශිල්පිය සම්බන්ධයෙන්. ඔයා මගේ වීඩියෝත් එක්කලා දිගින් දිගටම එකතු වෙලා ඉන්න කෙනෙක් නම් අනිවාර්යයෙන්ම ඔයා දන්නවා විදුලි කාර්මික ශිල්පිය සම්බන්ධයෙන් නොඑක් විදිහේ පැහැදිලි කිරීම, ඒ වගේම නොඑක් විදිහේ පරිපත මම ඔයගලන්ට අරන් ආවා. ඒ වගේම ඔයගලන්ට මතක ඇති මීට කාලයකට කලින් මම වීඩියෝ එකක් ඔයගලන්ට ඉදිරිපත් කරා බෙල් එකක් වයර් කරන්නේ කොහොමද නිවැරදි ආකාරයෙන් කියලා. එතෙන්දී කීප දෙනෙක් මගෙන් පෞද්ගලිකවම ආපු දෙයක් තමයි එකම බෙල් එක ස්ථාන දෙකකදී ක්‍රියා කරන පරිපතයක් තියෙනවද කියලා. ඒක පෞද්ගලිකව මම දැකලා තියෙනවා සමහර ගෙවල් වල බෙල් පුෂ් දෙකක් සම්බන්ධ කරනවා නම් ගේ ඇතුලේ බෙල් දෙකක් සම්බන්ධ කරලා තමයි ගොඩ දෙනෙක් මේ පරිපතය හදන්නේ. මේක ගොඩක්ම වැදගත් පරිපතයක් නෙමෙයි. නමුත් විශේෂයෙන්ම අවශ්‍ය කෙනෙකුට මම හිතනවා මේක ගොඩක් වැදගත් වෙයි. විශේෂයෙන් විදුලි කාර්මික ශිල්පයේ ආධුනිකයෙකුට මේ වීඩියෝ එක වැදගත් වෙයි. වීඩියෝ එකට යන්න කලින් ඔයා තාම මම subscribe කරේ නැත්නම් මතක ඇතුව subscribe button එක ඔබලා එතන ළඟ තියෙන චූටි බෙල් සලකුණත් ඔබන්න. ඒ වගේම වීඩියෝ එක හොඳයි කියලා දෙනවා නම් අනිවාර්යයෙන්ම like එකක් දාගෙන යන්නත් අමතක කරන්න එපා. විදුලි කාර්මික ශිල්පිය සම්බන්ධයෙන් උනන්දුවක් දක්වන ඔයාගේ යාළුවෙකුට මේ වීඩියෝ එක share කරන්න. මේ වීඩියෝ එක පිළිබඳ අදහස් ඔයාලට පුළුවන් පල්ලෙහා comment section එකේ comment එකක් විදිහට දාන්න. එහෙමනම් අපි ගිහිල්ලා බලමු ගෙදර බෙල් එක ස්විච් දෙකකින් ක්‍රියා කරන පරිපතයක් බොහොම පහසුවෙන් අඩු වියදමකින් අපි හදාගන්නේ කොහොමද කියලා. හොඳයි මම මේ පරිපතය හදන්න සාමාන්‍යයෙන් බෙල් පුෂ් දෙකක් අරන් තිනවා. මේක එකක් ටිකක් පරණයි එකක් ටිකක් අලුත්. ඒකයි මේ දෙක ඕගොල්ලන්ට ටිකක් වෙනස් වගේ පේනවා ඇත්තේ. මේක සාමාන්‍ය වන් ගන් ස්විච් එකට සමාන. මේ පැත්තට හැරෙවුවම මෙන්න මේ ස්විච් එකේ බෙල් මාක් එකක් සම්බන්ධ කරලා තිනවා. මේක නම් මම කලින් වීඩියෝ එකේදීත් කිව්වා. නමුත් අලුතෙන් බලන කෙනෙකුට පහසුවක් වෙයි. බෙල් ස්විච් එකක් කියන්නේ මෙන්න මේකට තමයි. මේකේ මේ බෙල් ලකුණු සම්බන්ධ කරලා තියෙනවා. ඒ වගේම මේකේ තියෙන වෙනස තමයි මේක මෙන් පල්ලයට එබුවම මේක ආපහු නැවත උඩට යනවා. මේක එබිලා නතරලා තියෙන්නේ නැහැ. මේ තියෙන සාමාන්‍ය වන් ගන් ස්විච් එකක්. මේ වන් ගන් ස්විච් එකයි බෙල් ස්විච් එකයි ගත්තම දෙකම එක වගේ අග්‍ර දෙකයි වයර් සම්බන්ධ කරන්න අපිට ඇවිල්ලා තියෙන්නේ. මේකේ වෙනස තමයි වන් ගන් ස්විච් එක අපි මෙහෙම එබුවම ඒක එබිලා තියෙනවා. බෙල් ස්විච් එක එහෙම එබිලා නැහැ. ඔයගොල්ලෝ කඩෙන් ගන්නකොට බෙල් ස්විච් එකක් කියලා ඉල්ලන්න. එතකොට අනිවාර්යයෙන්ම ඔයාලට මේ වගේ ස්විච් එකක් තමයි හම්බ වෙන්නේ. මම මේ වගේ ස්විච් දෙකක් අරන් තියෙනවා දැනට. මේක ඔයගලන්ට පුළුවන් ස්විච් 3කට එහෙම නැත්නම් ස්විච් 4කට එහෙම නැත්නම් ස්විච් 5කට කැමති ගානකට සම්බන්ධ කරන්න. ඒ වගේම මම 2 පෝල් ස්විච් එකක් අරන් තියෙනවා. කලින් බෙල් ස්විච් එක වයර් කරද්දිත් මම ඔයගලන්ට මේ 2 පෝල් ස්විච් එක ගැන කිව්වා. මේකේ අපිට පුළුවන් ලයින් එකයි නිව්ට්‍රල් එකයි දෙකම එකපාර විසන්ධි කරන්න. උදාහරණයක් විදිහට ගමු මේ බෙල් ස්විච් දෙක තියෙන්නේ සාමාන්‍යයෙන් එළියේ. ඒ කියන්නේ අපේ ගේට්ටුවේ එහෙම නැත්නම් දොර එළිය පැත්තමයි ගොඩක් කාලේ මේකට වතුර යනවා. ඒ වතුර ගියලාවට අපේ ගෙදර ට්‍රිප් එක ඕෆ් වෙන්න ගන්නවා. ඒ ට්‍රිප් එක ඕෆ් වුණාම සමහරක් වෙලාවට ඔයාගේ විදුලි කාර්මික ශිල්පී මහත්මයාට එන්න බැරි නම් ඔයාට ගෙදර කිසිම වැඩක් කරගන්න හම්බ වෙන්නේ නැහැ. මොකද සම්පූර්ණ ට්‍රිප් එක ඕෆ් වුණාම ඔයාගේ ගෙදර සම්පූර්ණ විදුලි විසන්ධි වෙනවා. අන්න ඒ වගේ වෙලාවට ඔයාට පුළුවන් මේ ස්විච් එක ඕෆ් කරලා දැම්මම මේ හරහා යන ඉලෙක්ට්‍රිකල් ලීක් එක විසන්ධි කරන්න. එතකොට ඔයාට පුළුවන් බෙල් එක විතරක් වැඩ කරන්නේ නැතුව ඔයාගේ ගෙදර සාමාන්‍ය කටයුතු කරගෙන යන්න ඔයාගේ විදුලි කාර්මික ශිල්පී මහත්මයා එනකම්. ඒ වගේම ඔයාට අනවශ්‍ය වෙලාවට ඔයාට බෙල් එක වැඩ කරන්න අනවශ්‍ය වෙලාවට රාත්‍රී කාලයේදී ඔයාට බෙල් එක අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ වගේ වෙලාවට ඔයාට පුළුවන් මේ ස්විච් එකෙන් සම්පූර්ණ බෙල් එක විසන්ධි කරන්න. ඒකින්ද මම ගන්නවා 2 පෝල් ස්විච් එකක්. ඒ වගේම මම කලින් ගත්ත බෙල් එකම අරන් තිනවා. ඒ වගේම මේකේ තියෙනවා වයර් දෙකක් ලයින් සහ නිව්ට්‍රල් කියලා. මම සාමාන්‍ය පොඩි වයර් කැලි කීපයක් අරන් තිනවා. ඕගොල්ලන්ට මේ පරිපතේ පෙන්වන්න. ඒ වගේම මම එදිනදා භාවිතා කරන ටූල්ස් කීපයක් අරන් තිනවා. ඒ වගේම මම 230ක විදුලි සැපයුමක් අරන් තිනවා. තාම මම මේකට විදුලිය ලබා දීලා නැහැ. මේ පරිපතය සම්පූර්ණ කරලා මම මේකට විදුලිය ලබා දීලා ඔයගොල්ලන්ට පෙන්වන්නම් මේ පරිපතේ ක්‍රියා කරන්නේ කොහොමද කියන එක ගැන. ඒ වගේම ඔයගොල්ලෝ මේ බෙල් සර්කිට් එකක් වයර් කරනවා නම් ගොඩක් වෙලාවට ඔයගොල්ලන්ට පහසු දෙය තමයි තනි සර්කිට් එකක් විදිහට අරන් එන්න. මේක ලොකු ඇම්පියර් ගාණක් ගන්නෙ නැහැ. ඒ වුණාට මේක තනි සර්කිට් එකක් විදිහට අරන් එනවා නම් තමයි වඩා හොඳ. නමුත් වෙළඳපොලේ වයර් වල මිලත් එක්කලා ඒක ටිකක් අමාරුයි. එහෙම ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් ලයිට් සර්කිට් එකක් වයර් කරන විදිහට වයර් කරලා බෙල් එක කියන්නේ එක ලයිට් පොයින්ට් එකක් කියලා විදිහට ගණන් හදන්න. මුලින්ම අපි කරන්නේ අපේ මේ පරිපතේට අපි කියන ලයින් එකයි නිව්ට්‍රල් එකයි මේ 2 පෝල් ස්විච් එකට සම්බන්ධ කරනවා. මේකෙදි ඔයගොල්ලෝ දැනගන්න ඕනේ දේ තමයි මේකේ L1 L2 L1 N2 L2 N2 කියලා ගහලා තියෙනවා. ඒ කියන්නේ ලයින් එකයි නිව්ට්‍රල් එකයි. සමහර කට්ටිය මේකේ ලයින් එකයි නිව්ට්‍රල් එකයි වැරදිට සම්බන්ධ කරනවා. ඒ කියන්නේ L2 එකටයි N2 එකටයි DB එකේ ඉඳන් ලයින් එක සම්බන්ධ කරනවා. එහෙම වුණාම වෙන්නේ ඔයාගේ මේ ස්විච් එක ඕෆ් කරාම ඒක
නිවැරදි ආකාරයෙන් වැඩ කරනවා. නමුත් මේ බල්බ් එකක් තියෙනවා මේක වෙනස් විදිහක් තියෙනවා. මේ බල්බ් එක විදුලිය ලැබෙන හැම වෙලෙම පත් වෙලා තියෙනවා. මේ බල්බ් එක වැඩ කරන්න ඕනේ මේ ස්විච් එක ඔන් කරපු වෙලාවට විතරයි. ඒකින්ද අනිවාර්යයෙන්ම ඕගොල්ලෝ ඔයාගේ ඩිස්ට්‍රිබියුෂන් බෝඩ් එකේ ඉඳන් ලයින් එක නියුට්‍රල් එකයි ඉන් එකට සම්බන්ධ කියන්නේ L1 සහ N1 කියන එකට සම්බන්ධ කරන්න. මම මේ විදිහට ලයින් එක L1 කියන එකට සම්බන්ධ කරනවා. නියුට්‍රල් එක N1 කියන එකට සම්බන්ධ කරනවා. ඒ වගේම ඕගොල්ලෝ මේ වයර් කරනකොට ඕගොල්ලෝ දන්නවා PVC box එකකට තමයි සම්බන්ධ කරන්නේ. මම මෙතෙන්දී මේ වගේ දේවල් කරන්න යන්නේ නැහැ. ගොඩක් වෙලාවක් යනවා මේ වගේ දේවල් කරන්න ගියොත් වීඩියෝ ගොඩක්ම දික් වෙනවා. ඒ වගේම ඔයාගේ මේ 2 pole switch එක ඔයා තියන්න ඕනේ බෙල් එක තියෙන තැනට කිට්ටුවෙන්. ඒ කියන්නේ ගේ ඇතුළේ තමයි මේ 2 pole switch එක තියන්න ඕනේ. ගොඩක් ලාට ඕගොල්ලෝ දන්නවා බෙල් එකක් හයි කරන් ටිකක් උඩකින් ඒ බෙල් එකට යටින් ඕගන්න පුළුවන් මේ 2 pole switch එක සම්බන්ධ කරන්න. ඊට පස්සේ මම මේ වගේ පොඩි වයර් කෑල්ලක් අරගෙන line 2 කියන එකට සම්බන්ධ කරනවා. මේ line 2 කියන එකට සම්බන්ධ කරපු අනිත් කොන අපි බෙල් එකේ line කියන තැනට සම්බන්ධ කරනවා. සමහර කට්ටිය කරනවා මේකත් සාමාන්‍ය light circuit එකක් විදිහටම සම්බන්ධ කරනවා. සම්බන්ධ කරලා මේකට මෙතන බෙල් එකට මුලින්ම ලබා දෙන්නේ නියුට්‍රල් එක. ඊට පස්සේ බෙල් පුෂ් එකට තමයි අපි සමහරු අපේ ලයින් එක ලබා දෙන්නේ. ඒ වුණාම තියෙන අවදානම තමයි මේක හැමතිස්සෙම තෙමෙනවා. වැස්සක් වෙලාවට තෙමෙනවා. මේකට හානි වෙන්න තියෙන ඉඩකඩ වැඩි, විදුලි කාන්දුවක් ඇති වෙන්න තියෙන ඉඩකඩ වැඩි. මේ හරහා විදුලි කාන්දුවක් තියෙන වෙලාවකට ඔයා ගෙදර ටිප් ස්විච් එකත් හරියට වැඩ කරේ නැත්නම් කවුරු හරි කෙනෙක් මේ බෙල් ස්විච් එක ඇල්ලුවොත් එයාට කරන්ට් එක වදින්න ඉඩ තියෙනවා. ඒක අඩු කරන්න තමයි අපි කෙලිම ලයින් එක මේකට ලබා දෙන්නේ. නියුට්‍රල් එක තමයි අපි මේ ස්විච් වල ලබා. ඔයගොල්ලෝ මගේ කලින් වීඩියෝ එක බැලුවා නම් ඔයගොල්ලෝ දන්නවා මම එතෙන්දී ලබා දුන්න නියුට්‍රල් එක. ඒක තමයි ගොඩක් ආරක්ෂිත ක්‍රමේ. සාමාන්‍ය බල්බ් සර්කිට් එකට අපි එහෙම කරන්නේ. බල්බ් සර්කිට් අනිවාර්යයෙන්ම නියුට්‍රල් එක කෙලින් බල්බ් එක ලබා දෙන ස්විච් එක හරහා අපි ගෙනියන්නේ ෆේස් වයර් එක. මෙතෙන්දී පොඩ්ඩක් වෙනස්. මේක ක්‍රම දෙකටම කරන්න පුළුවන්. මම මෙතනදී වැඩිපුර සැලකිලිමත් වෙන්නේ ආරක්ෂාව. ඒකින් තමයි මම මේ විදිහට කරන්නේ. ඊට පස්සේ අපේ බෙල් ස්විච් දෙක අපි මේ නියුට්‍රල් එකේ නියුට්‍රල් N2 කියන එකේ එහෙම තමයි නියුට්‍රල් අවුට් එකේ ඉඳලා වයරක් අරන් යනවා පළවෙනි බෙල් ස්විච් එකේ ලයින් කියන තැනට. එතනින්ම තව ලූප් එකක් අපි දානවා දෙවෙනි බෙල් ස්විච් එකේ ලයින් කියන තැනට. මෙන්න මේ විදිහට මේ වයර් එක අපි පළවෙනි බෙල් ස්විච් එකේ ලයින් කියන අග්‍රෙත් එක්කලා සම්බන්ධ කරනවා. මේ බෙල් පුෂ් දෙක ඔයාලට පුළුවන් තැන් දෙකකදී තියන්න. එක ළඟ මේ බෙල් පුෂ් දෙක තියන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඊට පස්සේ ඒකේ අනිත් අග්‍රය අපි දෙවෙනි බෙල් පුෂ් එකේ ලයින් කියන අග්‍රයට මෙන්න මේ විදිහට සම්බන්ධ කරනවා. මෙතනින් එහාට තව බෙල් පුෂ් තියෙනවා නම් තවත් ස්විච් අවශ්‍ය නම් ඔයගොල්ලන්ට පුළුවන් මේ වයර් එකෙන් ලූප් එකක් විදිහට අරන් ගිහිල්ලා සම්බන්ධ කරන්න. ඊට පස්සේ අපි කරන්නේ මේ දෙවෙනි ස්විච් එකේ ඉඳලා දෙවෙනි ස්විච් එක කොමන් එකේ එවනත් අපි රිටර්න් වයර් එකේ ඉඳලා අපේ පළවෙනි බෙල් ස්විච් එකේ රිටර්න් වයර් එකට වයර් එකක් සම්බන්ධ කරනවා. මේ වයර් කරද්දී ඔයගොල්ලෝ මාක් එකක් දාලා කරන්න. මේක පැටලෙන්නේ නැහැ. බොහොම සරල පරිපතයක්. ඕනම කෙනෙකුට බොහොම පහසුවෙන් කරන්න පුළුවන්. ඒකෙන් මම සමහරක් තැන්වල දැකලා තියෙනවා ඇත්තටම මේ සිදුවීම බෙල් පුෂ් දෙකක් සම්බන්ධ කරනකොට සමහර විදුලි කාර්මික ශිල්පී මහත්තුරු ගෙදරට බෙල් දෙකක් සම්බන්ධ කරනවා. මෙන්න මේක පළවෙනි ස්විච් එක කොමන් එකත් සම්බන්ධ කරලා ඒක ලූප් එකක් අපිට පුළුවන් බෙල් එකේ නියුට්‍රල් එකත් එක්කලා සම්බන්ධ කරන්න. මුලින්ම අපි මෙතෙන්ට වයර් එක සම්බන්ධ කරන් යමු. මම මෙතෙන්දී මේ විදිහට මේක සම්බන්ධ කරන්නම්. ඕගොල්ලෝ කරනවා නම් අනිවාර්යයෙන්ම ආරක්ෂාකාරී විදිහට කරන්න. මෙහෙම සම්බන්ධ කළා මම මේ වගේ කනෙක්ටර් එකක් ඇතුළට දානවා දැනට. මේක තමයි අපි පරිපතය. ඔයගොල්ලන්ට පේන්නදී බොහොම සරලයි. අපිට බෙල් දෙකක් සම්බන්ධ කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. අපිට ස්ථාන දෙකකදී 2A බෙල් ස්විච් නැතත් අපිට පුළුවන් මේ වගේ සම්බන්ධ කරලා මේ ක්‍රියා කරන්න. මේක තමයි අපේ පරිපතය. මේක අපි අනිත් පැත්ත හරවලා බලමු වැඩ කරනවද කියලා කොහොමද වැඩ කරන්නේ කියලා. හොඳයි මම දැන් මේකට විදුලිය ලබා දුන්නා.
දැන් ඔයගොල්ලන්ට පේනවා මේකේ බල්බ් එක පත්තු වෙන්නේ නැහැ. ඒ කියන්නේ මේකේ දැන් මේ වෙලාවේ බෙල් ස්විච් එක එබුවොත් මේ බෙල් එක වැඩ කරන්නේ නැහැ. මේක තමයි මම ඔයගොල්ලන්ට කියපු විශේෂ අවස්ථාව. බෙල් එක නිසා ට්‍රිප් ස්විච් එක ඕෆ් වෙච්ච වෙලාවට ඔයගොල්ලන්ට පුළුවන් මෙතනින් විසන්ධි කරලා සාමාන්‍ය විදියට ගෙදර දොරේ වැඩ කටයුතු කරගෙන යන්න විදුලි කාර්මික ශිල්පී මහත්මිය ඇවිල්ලා මේක රිපෙයාර් කරනකම් අපි දැන් මේ ස්විච් එක ඔන් කරමු. ඔන් කරාම ඔයගොල්ලන්ට පේනවා ඇති මේ බල්බ් එක පත් වෙනවා. දැන් තමයි අපේ පරිපථයේ විදුලිය ගලාගෙන යන්නේ. දැන් බලමු පළවෙනි බෙල් ස්විච් එක එබුවම කිසිම හානියක් වෙන්නේ නැහැ. වයර් එකක් මොකද ෂෝට් වෙන්නේ නැහැ. අපේ බෙල් එක වැඩ කරනවා. ඒ වගේම දෙවෙනි ස්විච් එක එබුවම වැඩ කරනවා. මේක තමයි සාමාන්‍ය සරල පරිපථය. මේක ගොඩක් ලේසියි. ඔයගොල්ලන්ට දැන් තේරෙන්නේ නැති ගොඩක් චූටි දෙයක් මේක. මේ ගැන අවබෝධයක් නැති කෙනෙකුගේ දැනුම වෙනුවෙන් තමයි මම මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට අරන් ආවේ. මේ වගේ ගොඩක් වීඩියෝ SL HOME TEC electrical සිංහල කියන ප්ලේලිස්ට් එකේ තියෙනවා. ගිහලා බලන්න. ඔයගොල්ලන්ට ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන් වෙයි. මම මෙච්චර කල් කරපු වීඩියෝ වලින්. එහෙමනම් තවත් මේ වගේ වීඩියෝ එක හම්බ වෙනකන් ගිහින් එන්නම්. හැමෝටම සුබ දවසක්.